ඉතින් පිස්සු හැදෙන කස්ටමර් ෆීඩ්බැක් අරගෙන තමයි අද ආවේ. ඉතින් ගොඩාක් ලස්සන ෆීඩ්බැක් එකක් අරගෙන තමයි අද ආවේ. අපි ඒක බලමු මොකද්ද කියලා. ගුඩ් මෝර්නින් නංගි, ඔයාගේ පින්ක් කොලජන් එක නම් නියමයි. ඒක මාරම හොඳයි. සති 3ක් විතර තාම බොන්න අරන් ගොඩක් හොඳ වෙනසක් තියෙනවා. ඇඟ ලස්සන පාටකට හැරෙනවා. ඒක ක්‍රීම් ගාලා තැඹුණු සුදක් නෙවෙයි. ලස්සනට ටික ටික පැහැපත් වීමක්. ගොඩක් අය කියනවා සුදු වෙලා ලස්සන වෙලා කියලා. මේකත් තවත් එයාගේම ෆීඩ්බැක් එකක් තමා. ඔයාගේ ලේඩි වයිට් එකත් මාරම හොඳ රිසල්ට් තියෙනවා. හිටියට වැඩිය දැන් ටිකක් මහත් වෙලා. තාම සති 3ක් වගේනේ අරන්. මට නම් හරිම සතුටුයි. මං මේ ඔයාගෙන් ගත්ත පළවෙනි ඕඩර් එක. ඒකෙන්ම හොඳ රිසල්ට් තියෙනවා. මේක ඉවර වෙන්න කලින් තව ග්ලූටා පින්ක් එකක් ගන්න ඕඩර් එක දාන්නම්. ඒ වගේම ඔයාගේ රෝස්මෙරි ඔයිල් එකෙනුත් ඇත්තටම හොඳයි. ඒකෙන් කොණ්ඩේ යන එකක් ගොඩක්ම අඩු වුණා. මට නම් මේ තුනම ගොඩාක් හොඳයි. ගන්න මුදල වංචා නොකර හොඳම දේ දෙනවට ඔයාට වැඩි වැඩියෙන් හරියන්න ඕනි. තව තවත් ඔයා ලස්සන වෙන්න ඕනි. ඉතින් තවත් දිගම දිග ලස්සන ෆීඩ්බැක් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකත් අපි කියවමු. මේ දැන් කලර් එක ගොඩක් වෙනස් වෙලා ඔයාට පේනවා නේද අක්කි? තව පැකට් 7ක් වගේ තියෙනවා. මං සති 3ක් පාවිච්චි කරලා තියෙන්නේ. මේ වෙනසට ප්‍රධාන හේතුව ඔයා. ඔයාට කොහොම thank කරන්නද කියලා හිතා ගන්න බෑ. මං ඔයාට මේක කියනකල් ඉවසිල්ලක් නැතුව හිටියේ. ගොඩාක් thank මගේ අක්කි. ඔයා මේ තරමට මාව වෙනස් කළාට ආදරෙයි. ඉතින් ගොඩාක් කස්ටමර් ෆීඩ්බැක් දවසකට එනවා. ඉතින් ඒ අතරින් තෝරගත්තු කීපයක් තමයි අද මම කියන්න ඔයාලත් එක්ක. මෙන්න තවත් එකක් තියෙනවා. අක්කේ ඇත්තටම කොලජන් එකෙන් මට ලොකු වෙනසක් තේරෙනවා. මගේ ඇඟ පාට වැටිලා. මගේ ෆේස් එකේ පිම්පල් මාක් ටිකක් තිබුණා. දැන් ඒවත් ටික ටික මැකිලා ගිහින්. මහත් වෙලා නම් නෑ. ඒත් ඇඟ පාට වැටිලා. මේක ඉවර වුණ ගමන් ආයෙත් ඕඩර් එකක් දාන්නම් අක්කියෝ. ඒ නංගි ආයෙ පාරක් අපෙන් ඕඩර් එකක් දාලා ඊට පස්සේ මෙහෙම දාලා අනේ ඔව් අක්කේ ඔයාව තව තවත් ලස්සන වෙන්න ඕනේ. අපිවත් ලස්සන කරනවට රිසල්ට් ගැන නම් කියලා නිම කරන්න බෑ මැනිකේ. ඇත්තටම බෙස්ට් රිසල්ට් තියෙනවා. උදේ වෙනකන් ඉවසිල්ලක් නෑ හැමදාම කොලජන් එක බොනකන්. අනික ඒක මාරම රසයි. බොන්න බොන්න ආසයි. මට නම් සති 2ක් වගේ යද්දි රිසල්ට් ආවා. ඒ වගේ රිසල්ට් එන්න නම් ඉතින් ඔරිජිනල්ම කොලජන් තමයි ගන්න ඕනේ. ඔයාට පින් අක්කේ. දැන් අද මම මේ ගෙනාවු ෆීඩ්බැක් තමයි ග්ලූටා පින්ක් කොලජන් එකේ රිසල්ට්. ඉතින් ඔරිජිනල්ම එක ගත්තොත් මේ වගේ ලස්සන රිසල්ට් ගන්න පුළුවන් ඔයාලට ඔරිජිනල්ම කොලජන් එක ගත්තොත්. ඉතින් දැන් ඔයාලට විශේෂයෙන් මතක් කරන්න ඕන මෙන්න මේ පින්ක් පැකට් එක ආයෙ දැන් එන්නේ නෑ. මෙන්න මේ ග්ලූටා පින්ක් කොලජන් පැකට් එක මේක දැන් එන්නේ නෑ. දැන් ඉස්සර මම මේ කොලජන් එකට සේල් කරේ. ඉතින් ඒ පරණ වීඩියෝ බලලා ඉතින් ගොඩක් අය මැසේජ් දාලා අහනවා මේ කොලජන් එක නැද්ද කියලා. ඉතින් දැන් මේක එන්නේ නෑ. මේකම තමයි අලුතින් පැකින් එක වෙනස් කරලා තියෙන්නේ. ඒ හින්දා මේක ගැන අහන්න එපා. ඉතින් මේ පැක් එක දැන් එන්නේ නෑ. මොකද මේක අලුත් කරලා තියෙන්නේ, පැකින් එක චේන්ජ් කරලා තියෙන්නේ. මොකද මේකේ ගොඩාක් ෆේක් ආපු හින්දා තමයි කම්පැනි එකෙන් පැකින් එක වෙනස් කරලා තියෙන්නේ. ඉතින් දැන් මේකේ ගොඩාක්ම ෆේක් ඒවා තමයි එන්නේ. ඒ හින්දා මේක ගන්න එපා ඔයාලා. ඉතින් ඔයාලට ඔරිජිනල්ම ඒවා දෙන්නේ අපෙන් ගන්න පුළුවන් ඔයාලට ඔරිජිනල්ම එක. දැන් මේ විදිහට තමයි ග්ලූටා කොලජන් එක එන්නේ. මේකේ සමහර ඒවා ෆේක් ඒවා තියෙනවා. ඉතින් ඔයාලට ගන්න මුදලට විශ්වාසනීයව අපෙන් කොලජන් එක ගන්න පුළුවන් ඔරිජිනල්ම එක. ඉතින් උඩ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලටත් මේ වගේ ලස්සන රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ග්ලූටා කොලජන් එක සුදු වෙන්න වගේම කොණ්ඩෙට සහ නියපොතු වලටත් ගොඩාක්ම හොඳ කොලජන් එකක් තමයි ග්ලූටා කොලජන් එක කියන්නේ. ඉතින් ඔයාලගේ අවශ්‍යතාවය අනුව අපි කොලජන් එක තෝරලා දෙන්නම්. අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔරිජිනල්ම එක ගන්න ඔයාලටත් මේ වගේ ලස්සන රිසල්ට් එකක් ගන්න පුළුවන්..